අපි මහා පුදුම රටක ඉපදුණු ජාතියක්. Stories from Sri Lanka. The country has been hit by a cyclone. It's called Ditwah. අනේ කොහොමද දෙයියෝ කරන්නේ මේක? අල්ලගන්න පුතේ. අපි සුනාමි දැක්කා. අපි කොවිඩ් දැක්කා. අපි පාස්කු දැක්කා. අපි ගංවතුර දැක්කා. මේ ජීවත් වෙන ටික කාලෙට නොදකින්න ඕන දේවල් ගොඩක් දැකපු මිනිස්සු අපි. හැබැයි ඒ විපත් දැකපු හැම මොහොතකම මිනිස්සුන්ගේ උතුරලා යන මනුස්සකම් දැකපු මිනිස්සු අපි. ඇත්තටම අපේ උන් හරි පුදුම ජාතියක්. Taman සන්තකේ තියෙන ගාන කීයද? ඒක ගෙනත් දෙන මිනිස්සු අපි දැක්කා. ගෙදර කන්න තිබ්බ හාල් මිටි උස්සන් ඇවිත් ආධාර දීපු මිනිස්සු අපි දැක්කා. අඩෝ මේ හාල් හුණ්ඩුව මේකේ ඇතුලේ තියෙන්නේ. ඒ කියන්නේ ගෙදර මැනගෙන කන්න ගෙන ආපු හාල් ටික තමයි මචං උස්සගෙන ගෙනල්ලා දීලා ගිහිල්ලා තියෙන්නේ බං. දවසක් නොකා වේලක් නොකා තමන් කන කෑම වේල පරිත්‍යාග කරපු මිනිස්සු අපි දැක්කා. උන් තීරණය කළේ තමන්ගේ ආහාර වේලක් ව්‍යසනයට පත් ජනතාව වෙනුවෙන් පරිත්‍යාග කරන්න. හරි ආසාවෙන් දේවල් ගන්න අවුරුදු ගණන් එකතු කරපු සල්ලි කැට පිටෙන් උස්සන් ඇවිත් දීපු ලස්සන අනාගත පරම්පරාවක් අපි දැක්කා. ලොරි පිටෙන් ආධාර එකතු කරගෙන උදව් කරන්න දුවගෙන එන මිනිස්සු අපි දැක්කා. කෑම නෑ කියලා පෝස්ට් එකක් වැටුණු සැනින් ආයි කෑම එවන්න එපා කියලා නිවුස් වල කියන්න වුණා. එක මැසේජ් එකයි එක මැසේජ් එකෙන් කට්ටියම කෑම පාර්සල් කීයක් තියෙනවද මෙතන? 400යි. තමන් ජීවිත කාලෙම දුක් මහන්සියෙන් හම්බ කරපු මුදලින් මිලදී ගත්තු ඉඩම් අසරණ වුණු අයට දෙන්න කැමති වුණු මිනිස්සු අපි දැක්කා. තමන් ආදරෙන් බලාගත්ත කෝටි ගාණක් වටින වාහන ජීවිත බේරගන්න අනතුරේ හැලපු මිනිස්සු අපි දැක්කා. ලේ නැහැ කියලා එක පෝස්ට් එකක් වැටුණු ගමන් ලේ බැංකුවට ලේ ගලන්න ගත්තා. දැන් ලේ දෙන්න එපා පෝලිම වැඩි කියලා නිවේදනය කරන්නත් වුණා. ජාතික රුධිර සංචිතයේ ප්‍රමාණය රුධිර ඒකක 20,000 ඉක්මවා ගිහිල්ලා තියෙනවා අද වෙනකොට. උදව් කරන්න ආපු බාල මහලු තරුණ හදවත් වලින් තරුණ සේවා සභාව පිරී ඉතිරිලා යනවත් අපි දැක්කා. ඇත්තම කියනවා නම් නොදකින්න ඕන දේවල් ගොඩක් අස්සේ උතුරලා ගිය මනුස්සකම් දැකපු මිනිස්සු අපි. මුළු වෝල් එක පිරෙන්නම අපි දැක්කේ ඇඟේ මයිල් කෙලින් වෙන ඇස්වලට කඳුළු එන එක නවත්ත ගන්න බැරි තරම් එකිනෙකාට උදව් කරන මිනිස්සුන්ගේ හැඟීම්. මායිම්ගේ පොඩි අයියා මේ ඔක්කොම බුද්ධියගෙන හිටියේ මේ ගෙවල් වල. ජැකට් එක මං අයියාව පාට අම්මව දාලා ජීවිත බේරුවා විතරයි අපි කෙරුවේ. අපි පුංචි රටක ජීවත් වෙන මහා ලොකු හදවත් තියෙන මිනිස්සු ජාතියක්. මිල මුදලින් භූමියෙන් පොඩි වුණාට මනුස්සකමෙන් පිරුණු ලෝකෙ ලොකුම රට අපි. මොන බාධක ආවත් අවශ්‍ය වෙලාවට එකතු වෙලා ගොඩ ගිය ජාතියක් තමයි අපි. මේ එකමුතුකම එක දිගටම රට ගොඩ යනකන් අල්ලන් ඉමු. මනුස්සකමෙන් පිරුණු අපේ පුංචි රටේ අපේ උන්ට උතුරන්න හරියන්න ඕනේ..